rockz YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකකට ආයුබෝවන් කියලා පිළිගන්නවා. rockz channel එක වෙතින් ඔයාලට tech videos, app reviews, unboxing, YouTube tutorials, e-money කියන කැටගරි වලට අදාළ content නැරඹීමේ හැකියාවක් තිබෙනවා. ඉතින් යාළුවනේ channel එක subscribe කරලා. ඉතින් මේ වීඩියෝෙන් අද අපි කතා කරන්න යන්නේ ඔයාලා ගාව මේ දවස්වල router එකක් ඇති. ඒකට ඔයාලා මේ දවස්වල දාලා ඇත්තේ work and learn package එකක් වෙන්න පුළුවන්. ඒ package එකෙන් ඔයාලට Facebook ඒ වගේම online games play කරන්න අවස්ථාව දීලා නැහැ. අන්නේ apps unblock කරගන්න සුපිරිම VPN ටිකක් ගැන තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. කරනවා. ඉතින් යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්නම් තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා එහා පැත්තෙන් තියෙන bell icon එකත් press කරලා notification all ඉලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාලට නැරඹීමේ හැකියාවක් තියෙනවා. ඉතින් channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න, ඒ වගේම comment කරන්න, ඔයාලගේ නොදන්න යාළුවන්ටත් දැනගන්න share කරන්න. ඒත් එක්කම ඔයාලට පුළුවන් පහළ description එකේ දාලා තියෙන links වලින් rockz Telegram channel එකට rockz FB page එකට join වෙලා ඔයාලගේ ප්‍රශ්න අදහස් සහ යෝජනා අපිත් එක්ක හොමාරු කරගන්න. ඒ වගේම rockz Instagram එකේ follow කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් guys අපි යමු වීඩියෝ එක. මේක ආපු ගමන් පොඩ්ඩක් ආවා අපි මොකක් හරි සර්ච් කරලා බලමු. අපේ rockz tech page එක සර්ච් කරලා බලමු. ඔයාලට පේනවා ඇති. එන්නේ නැහැ load වෙනවා තාම. ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මම wifi connect කරලා ඉන්නේ. මම VPN connect කරලා නැහැ. එන්නේ නැහැ. ඒ කියන්නේ wifi වලින් දීලා නැහැ අපිට Facebook යන්න. හරි ඉතින් අපි බලමු මේ VPN ටික මොනවද කියලා. ඔයාලා මේ හැම VPN එක අපේ Play Store එකේ තියෙනවා. ඔයාලා ගිහින් අපි කතා කරන පළවෙනි එක තමයි secure VPN කියන මේ VPN එක. ඔයාලා Google Play Store එකේ secure VPN කියලා search කරපුවාම ඔයාලට එනවා මෙන්න මේ වගේ app එකක්. මේක MB 5ක් 6ක් වෙන්නේ. ඒක ඔයාලා download කරගෙන මේක open කරගන්න. මම download කරලා තිබ්බ හින්දා අතන පෙන්නන්නේ open කියලා. ඉතින් මේක දැන් ඔයාලා මේ VPN එකට ඇවිත් තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා මේක connect කරන්න. ඊට පස්සේ connected වෙලා තියෙන්නේ. දැන් අපි බලමු මේකෙන් අපේ IP address එක. මේක මාරු කරගත්තා කිය අපිට IP address එක. දැන් මම United States වලට මාරු කරා. දැන් අපි බලමු මේක මගේ IP address එක හරියටම US වලට වැහැලාද කියලා තියෙන්නේ කියලා. ඔයාලට මේක කරන්න ඕනේ. යාලා Google එකේ search එකක් දාන්න what is my IP address කියලා. ඊට පස්සේ එන පළවෙනි එක ක්ලික් කරන්න. ඔයාලා පේනවා ඇති මේක වැල්ලා තියෙන්නේ US වල නිව් ජර්සි වලට. ඉතින් IP address එකත් මේකෙන් වැඩ කරනවා. අපි දැන් බලමු මේකෙන් ඔයාලට block වෙලා තියෙන apps ඒ වගේම site මේකෙන් unblock වෙනවා කියලා. ඉතින් Facebook මන් දාලා තියෙන්නේ dialog 495 WAN එකක්. ඒකෙන් ඔයාලට දීලා නැහැ Facebook යන්න දීලා නැහැ. අපි බලමු Facebook block වෙලාද කියලා. ඉතින් මේ විදිහට තියෙනවා Facebook එකේ කියන්නේ unblock වෙලා මේ VPN එක connect කරාපුවාම අපි මොකක් හරි search කරලා බලමු එයිද කියලා ඉක්මනට. rockz tech page එක follow කරන්න. ඉතින් ඔන්න බලන්න ඒකත් load වෙලා ඉක්මනට ආවා. ඒ කියන්නේ මේ VPN එක වැඩ. හරි ඊළඟට අපි කතා කරමු ඊළඟ VPN එක ගැන. ඊට කලින් මම මේ VPN එක disconnect කරනවා. හරි ඊළඟට අපි කතා කරන එකත් Play Store එකේ තියෙනවා. මේකේ නම තමයි Thunder VPN කියන්නේ. Thunder VPN කියලා search කරගත්තාම වඩේනවා මෙන්න මේ වගේ MB 7ක app එක. ඔයාලා ඒක download කරගන්න. දැන් මම download කරනවා. දැන් මේක download වුණා. දැන් මම මේක open කරගන්නවා. ඊට පස්සේ accept දෙන්න ඔයාලා. ඊට පස්සේ මෙන්න මේ වගේ app එහෙට අපි යනවා. ඊට පස්සේ මෙතන තියෙනවා connect කියලා බටන් එකක්. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ okay දෙන්න.
පස්සේ දැන් කනෙක්ට් වෙලා තියෙන්නේ මේකෙන් ඔයාලට අපි දාගන්න තැන වෙනස් කරගත්ත හැකි. එයා සිංගප්පූරුවට දාලා තියෙන්නේ දැන්. යුනයිටඩ් කින්ග්ඩම් වල ජර්මනියට යුනයිටඩ් ස්ටේටස් වල. අපි බලමු දැන් මේකත් හරියටම IP ඇඩ්‍රස් එක වෙනස් වෙලාද කියලා. මේකටත් කරන්න තියෙන Google එකේ ගිහිල්ලා අර විදියටම what is my IP address කියලා සර්ච් කරන එක. ඊට පස්සේ ඔයාලට පළවෙනි එක මෙයා කරන්න මම ඉස්සෙල්ලා කියලා දුන්නා. පේනවා ඇති මේක සිංගප්පූරු වලට වැල්ලා තියෙන්නේ. හරි. දැන් බලමු මේකේ බ්ලොක් වෙලා තියෙන සයිට් අන්බ්ලොක් වෙලාද කියලා. ඒ වගේම Facebook app එක තමයි මේක බලන්න. Facebook දීලා නැහැ. මේකෙත් Facebook දීලා තියෙනවා. අපි ආයි සර්ච් කරලා බලමු මොකක් හරි. අපේ rockz tech page එක. ඉතින් මේකත් හරියට ලෝඩ් වෙනවා. හරි ඉතින් මේ කියන්නේ මේකත් හරියට වැඩ. ඉතින් අද මෙන්න මේ VPN දෙක ගැන තමයි ඔයාලට අරගෙන එන්නේ. ඉතින් මේ VPN දෙක සුපිරිම VPN එකක්. ඔයාලා දකින්න ඇති IP address එක වෙනස් කර හැකි. ඒ වගේම බ්ලොක් කරලා තියෙන site unblock කරගත්ත හැකි. Facebook unblock වෙනවා කියන්නේ අනික් ඒවත් ඒ විදිහටම වැඩ. මාත් VPN පාවිච්චි කරලා තමයි මාත් දාලා තියෙන work and learn package එකක් ඉන්න මාත් VPN එකක් දාලා තමයි මේ දවස්වල වැඩ කරන්නේ. ඔයාලටත් ඔයාලා දාලා තියෙන පැකේජ් එකෙන් අනික් ඒවාට යන්න බැරි වුණා නම් ඔයාලා වෙන්න මේ VPN දෙකෙන් එකක් දාගෙන ඔයාලට වැඩ කර හැකි. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එකෙන් නොදන්න දෙයක් ඉගෙන ගත්ත කියලා හිතනවා නම් මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම අපි ඉදිරියට අපේ YouTube channel එකෙන් app reviews, unboxing, tech videos ඒ වගේම e-money කියන කැටගරි වලට අදාළ වීඩියෝස් ගේනවා. ඔයාලා ඒවත් බලන්න අපේ YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඉතින් සුබ දවසක් යාළුවෝ.